වනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට අදත්. අද අපි ප්ලේ කරන්න යන්නේ වලව්ව කියන ගේම් ප්ලේ එක. මේක මේ ශ්‍රී ලංකාවේ හදපු ගේම් ප්ලේ එකක්. බෝධ සිතුවිලි වලින් පිරිච්ච තැනක්. ගේට්ටුවෙන් ඇතුළටම එනකොටම අමුතු සීතලක් එක්ක කියා ගන්න බැරි තරම් පාළු මූසල හැඟීමක් දැනුණා. වලව්ව ඇතුලෙන් එක එක සද්ද ඇහෙන්න පටන් ගත්තා. සිංහලෙන් ගේම් එකක් අහන්නත් මම තව පිනක් ටිකක් තියෙන්න වලව්ව ඕන ළඟටම අම්මපා. ආවා. සිරාවටම ගැම්මක් ඈ. එකපාරටම කවුරු හරි මගේ පස්සෙන් එනවා වගේ දැනුණ නිසා මම පිටිපස්සට හැරුණා. ඒත් එක්කම මාව පොළව ඇතුළට කඩාගෙන වැටුණා. එතනින් පස්සේ මට මුකුත් මතක නෑ. අම්මට සිරා. මං පොළවේ. මම මේ කොහෙද ඉන්නේ? කවුද මුමු? පොඩ්ඩක් ඉන්න බ්‍රයිට්නස් පොඩ්ඩක් වැඩි අම්මා. දැන් ඔය තියෙන්නේ. පුළුවන් තරම් ඉක්මනට මෙතනින් පැන ගන්න ඕනේ. මීයකුත් ඉන්නවා. තව අපිට කන්ට්‍රෝල් වෙයි. මේ මොකද්ද මේ? පේන විදියට පරණ ඩයරියක් වගේ. බලමු. දිනපොත. වලව්වේ ලොකු නිදානයක් තියෙනවා. රංකාසි 12ක් ඕනේ. ඒක මේ නායෙක් වගේ ඉන්න පිළිමේට පූජා කරන්න ඕන. නිදන් වදුලක් තියෙනවා. මැණික් තුන. අම්මා නමක් දෙමු අපි. අපි දෙමු සුපුරුදුමාගේ නම. අම්මා හරි. 1 2 3 4 5. ඕකේ. දුරකථන අංකය නේ. 070. අම්මා. නැවතත් ගේම් එකට මා පැමිණියා. බලමු. මෙව්වද කියපු ගා අම්මට මේ මොකද යතුරක් කූඩු යතුරු මෙතනද බං තියන්නේ. කවුද මේ මොකටද? මේ කාසේ නෙමෙයි. ඒවා ගන්න බෑ. අල්ලන් ඉන්නේ ඉන්නේ. උඩ හෙල්ත් බාර් එකක් එහෙමත් යනවනේ. අම්මා සුපිරිනේ. අම්මා මේ තියෙන ක්‍රෝ බාර් එක. මේ තමයි අර නිදන් වදුරු. නිදන් වදුර වෙන්න ඕනේ. ඔව්. බ්ලා බ්ලා වැඩක් නෑ ඒක. ක්‍රෝ බාර් එකක් තියෙනවා. මැණික් ගලක් තියෙනවා. හරි මේක ගත්ත කියන ඔයා දැන් යන්. කොහේ පැනලා යන්, පැනලා යන්, පැනලා යන්. ආයෙ මොකටද ආයෙ මේකේ මැණික් ගලක් තියෙනවනේ. ඒ ඇති. මේක උඩට යන්න බැරි. බෑ. සද්දත් එහෙම එනවා. දැන් අර කාසි 12ක් තියෙනකො තාම එක් කාසියක්වත් හම්බුනේ නෑ. අතන කාසියක් තියෙනවා. මේකත්. නෑ එකක් ගන්න බෑ. මෙතනත් අර මැරිච්ච ඩයල් එකක් ඉන්නවා. අම්මා ක්‍රෝබාර් එකෙන් මේක ගලවන්න පුළුවන්. අම්මා පුළුවන් තව. මේ ගලවද්දි නම් අමුතු සද්දයක් එනවා නේ. මේ මොකද්ද? මිටියක් තියෙනවා. ඒක කියමු නේ. නෑ. මොකද? මේ වර්ගයේ මේව දැරතේ. තාම යකෙක් නම් ආවේ නෑ. ක්‍රෝබාර් එක ආයේ ඕන වෙයිද දන්නේ නෑ. මේ ආව පාරනේ. මේ කඩන්න බැරි. නෑ කඩන්නේ අරින්න තියෙන්නේ. මොකද්ද මේකේ? මට යුරු. මේක විසික් කරන්න බැරි. පොඩ්ඩක් ඉන්න මේක විසික් කරන්න බැරි. විසික් කරන්න. මෙහෙම විසික් කරන්නේ. එළ මෙළ. අම්මා මිටිය හැදුවා. කවුද යකෝ කෑ ගහන්නේ? පොඩ්ඩක් ඉන්න තව කාසි තියෙනවා බලන්න. කාසි කාසි නැද්ද කාසි ඔක්කොම චෙක් කරන් යන්න ඕන. නැත්තම් ආපහු එන්න වෙනවා. නෑ කාසි නෑ. මේ හොඳට චෙක් කරාද? හරි ඒක හරි. මෙතන අල්මාරියක් තියෙනවා නේ. ඒක නෑ. මේකෙත් නෑ. වැඩක් නෑ. අල්මාරියවත් කාසි දාන්න බෑ මූ වැඩක් නෑ.. ආ මෙතන මොකක්ද තියෙන්නේ? පල්ලෙහා ඩෝර් එක අරින්න බැ. ආ පුළුවන්. මේකේ මොන හරි තියෙනවද? මේකෙත් මෙලෝ දෙයක් නෑ. තාම යකෙක් නම් ආවේ නෑ. මේකද අර ගල? ආ නෑ, වෙන මොකක් හරි වැඩක් නෑ. අම්මා බලමු. වෘකයොත් කෑ ගහනවා. ලංකාවේ වෘකයෝ ඉන්නවා. මම කවුරු හරි දැක්කා. කවුරු හරි දැක්කා. කවුරු හරි දැක්කා. ආ උඩ නේ ඩයල් ටික ඉන්නේ. කවුද බලන්න දැක්කේ? මෙතන යන්න බැරි. ආ පුළුවන් මෙතන යන්න පුළුවන්. කවුරු හරි දැකලා ඒ වුණාට. අම්මා කාසි හැමතැනම. දැකපු ඇයිද දන්නේ හොයාගෙන. අම්මා මේකට කොට තැකිනේ. ගහ ගහ ගහ. අම්මට හුඩු වාන් කවුද? අම්මා නාකි ඩයල් එකක් ඉන්නේ. ඇයිද දන්නේ ජෙට් කරා මෙතන. මේකත් ඕනේ නෑ නේ විසික්කම. ආ අර නාකිත් කියනවා මේ පැත්තට මේ මෙතන කාසියක් තියෙනවා. මේ යතුරු ඕනෙත් නෑ නේ මේකත් විසික්කම. මගුලක් කරනවා. පළ යතුරු. එපාර කවුද දැක්කේ? ඒ කවුද? ඒ මොකද්ද ඒ? හොරකම් කරන්ට හොරෙක් ඇවිත්. මට මේකේ සුවඳ දැනෙනවා. මෙන්න ඩිස්ක් එකක් තියෙනවා ඩිස්ක්. ආ බෑග් is full. නෑ දැන් ඔය කොහෙටද දාන්නේ? උඩ බං සද්දයක් උඩ අම්මට හුඩු උඩ වයසක ඩයල් එකක් ඉන්නවා නේ. ඒත් දන්නේ පල්ලෙහා. මං වයසක අංකල් මම යනවා. ටටා. මොකද්ද බං මේ මෙතනින් වැටෙනවා පල්ලෙහාට. ආ මේ තියෙන අර කියපු ගලනේ. ආලු මේකට කාසි දාන්න පුළුවන් කතාවක් කිව්වා. අර වයසක ඩයල් එක එල්ලන්නේ වෙලා ඉද්දන්නේ. ආ එහෙම දාන්න පිළිවෙලකුත් නෑ ඕන කාසියක් දාත හැකි නෑ ඕන. හරි. ඒ දාන්න බැරි. හරි. තව 1 2 3 4 5 6 7ක් ඕනේ. අංකල් අම්මට හුඩු මෙතන ජෝඩු. ආ මෙතනින් පල්ලෙහාට යන්න පුළුවන් නේ. අන්න බලන්න අම්මා ගියා. ඒ ගියේ නැත්තේ අඩි පළ. හරි නේ බග් වුණා කියලා. නෑ නෑ හරි. මෙතන කාසියක් තියෙනවා. තව එතකොට කාසි කීයක් ඕන? අප්පට හුඩු. ඔය හිටපිය හොරා. නකිච්චි පලයන් පලයන්. කරනවා. පලයන් ගෙදර වෙන වෙලාවක දැන් බෑ. හරි තව කාසි කීයක් ඕනද මන්ද? ආ මේවා බෑනේ. මං කරන්න පුළුවන් ඒවා බැරි වගේ එහෙම සීන් එකක් තියෙනවා. බෑනේ මේ ආච්චිත් එක්ක කරන්න එක සැරේම නෝ. අඩේ පලයන් ආන් එනවා අම්මී. උඩ දැන් අර වයසක ඩයල් එක ෂුවර්. අනේ ඩයල් එක ඩයල් එක මෙහෙ නෑ. නාකිච්චි එන්න බැල මගේ හෙල්ත් එක බහිනවනේ අම්බානේ. අනේ අනේ නාකිච්චි. අංකල්. හරි මං කොටු වුණා. මේ මැනේජර් මේ හරියෙන් දාලා. කිච්චි එන්නේ අනේ උඩට. අර වෙයි දන්නේ කඩාගෙන. මේ මොකද්ද මේ රෝස මලක් වගේ තියෙන්නේ? ආ හීලින් මට සිරි. කවුද දැක්කේ? කවුරුත් දැක්කේ නෑනේ. මෙතන කාසියක් තියෙනවා. අයියෝ. අංකල් මේකේ බ්‍රයිට්නස් එක බං අඩු වෙනවා. අංකල් එන්න එන්න බං එන්න පුතේ. හිර වුණා හිර වුණා එන්න බං. යකෝ නාකිච්චිත් මෙතන. යන් යන්. ඔය හිටපිය හොරා. මං උඹව ඉවරයක් කරනවා. කියනකම් හිටියේ. සිරාව. මේ මොකද්ද අම්මට මෙතන මොකක් හරි අයිටම් එකක් තියෙනවා. අරුන් කොහෙන් එනවද කියලා හොයන්නත් බැහැ වෙලාවට. මේ අර ආපු පැත්තනේ. තව කාසි නැද්ද? කාසි තිබ්බත් ගන්න විදියක් නෑ. ඒත් නැත්ද? ඔහේ. නාකිච්චි පල්ලෙහාට ඇවිල්ලා. අප්පට හොඳ. හායි ආච්චි. අර ඩිස්ක් එකක් තිබ්බ ඒක මොකද්ද? මේ මූත් මෙතන අයියෝ. පලයන්කෝ. අර කිට්ටේ ඇස්සේ උඩට ආවම දෙයියන් කවුරු හරි දැක්කද? ආ මට උඩ. ආච්චි පල්ලෙහාද? ආ හරි එනවා. හරි අම්මේ හොඳයි. හරි. ගහන්න එපා ඩේ ඉන්න මහා මුස්පේන්තු හිනාවක් එක්ක. මේක මේ පැත්තට ගියේ නෑ. කෝ නෑ බං. ආච්චි ඊහූ බං මෙහෙ අල්ලට බලන්න. නෑ දැන් අල්ලන් කියන්නේ. මේ මොකටද තියෙන්නේ? එක් අම්මා මේ තියෙන කතා පළ ඊ එන්න එපා එක සැරේ එන්න එපා කියලා වගේ. මේ කියපු ජෙට් කරනවනේ වෙලාවට. අනේ පලයන්කෝ ආච්චි යන්න දීලා. වදී ඈ. ඔය හිටපිය හොරා. ඔය හිටපිය. ඉවරයක් කරනවා. හිහිහිහි තමයි. හොරයි. මේ මූ මෙතන. මුගේ මිටියෙන් ගැහුවොත් නම් දත් ගැලවෙයි නේ. දුවන්න එපා. ඔහොමයි. දුවන්නේ නැතුව මොකෝ උඹත් එක්ක ආජුත ප්‍රලාහිලා කරන්නේ මේක අස්සේ. හිටපිය. දාන පස් මුසලේ වගේ කෑ ගහනවා. අරුන් පටන් ගද්දි කොහොමද කිව්වේ? පිටිපස්සෙන් එන්නත් ඇති මේ මොකෙක් හරි තමයිනේ. අම්මා කාසි තුනක් මිසින්. අතන එකක් හොයාගත්ත මේ මොකද්ද බං? අම්මා එතන මොකක්ද තියෙනවා? ලීවර් හෝල්ඩර්. අර ලීවර් එකෙන් පල්ලෙහා තිබ්බනේ. මේ නාකියත් එක්ක මේ පැත්තේ හොයන්න විදියක් නෑ. ගල් මූසලේ වගේ හෙට මෙහෙට යනවා. පොඩ මේ අස්සේ නේද මොනවද? කවුද දැක්කේ? දැක්කත් පේන්න බෑ. ආ වරෙන් බලන්න. ආ බ. මාව වැටෙනවා වගේ මූවත් වැටෙන්න ඕන නේද මේක. එන්න බලන්න. මූ වැටුන්නේ නෑ. ඒ ඒ ඒ බලු වෙට ගන්න එපා මූ වැටෙන්න ඕන. යකෝ මං එතකොට වැටෙනවනේ මූ වැටෙන්නේ නැත්තේ. අයිසෙක් නිව්ටන්වත් කොර වෙන නියම මුන් දෙන්නේ. අයියෝ පලයන් ආ කියන්නේ. මට හරිම අමාරුයි. ඉක්මනට බෙහෙත් හොයාගන්න ඕනේ. අප්පට සිරි. අර පැල යන්නේ නැද්ද? නා පල්ලෙහා තිබ්බනේ පැල වගේ. ඊට මොකද අම්මා මේ තියෙන්නේ. දැන් කාසි තුනක් තියෙන්න ඕනේ බං. එකයි නේ මං දැක්කේ. ආ මෙතනට පුළුවන්. කොහොමද නෑ? ආ මේ තියෙන්නේ. නෑ එතනත් නෑ. අඩේ මූ පල්ලෙහාටත් එනවද? කලින් එහෙම පල්ලෙහා. කලින් ආවේ නෑ. අඩේ ආච්චි. චි. ඒ බලකට ගන්න එපා. යන්න එපා. ඔය හිටපිය හොරා. මං උඹව ඉවරයක් කරනවා. හිනාව කැතයි. මෙතන අර කාසිය තිබ්බා. ඒ ගන්න පුළුවන් කාසිය නේ. ආ තව දෙකක් ඕනේ. මේ ඩිස්ක් එක මොකක්ද ගමු නේ කිල් එක තියෙන්නේ. සින්දුවක් හරි දාගන්න බැ. මේ නරි කෑ ගහන්නේ කොහෙන්ද බං? ආච්චි මං හිතන්නේ ආ නාකිච්චිට බෑ මෙතනින් පනින්න. හිටපි හිටපි.. මේවා අරින්න බැරි. කොහෙද බං අනිත් කාසි දෙක එක් ගත්තා නම් මං ගෙදර යනවනේ. එන්න බලන්න. ඒ බං අර මෝඩ යතුරු. ඒක එපා. අනේ පලයන් පිටිපස්සේ. ඔය හිටපිය හොරා. හරි මං බං ඉවරයක් කරනවා. ඉවරයක් වෙන්න හිටපන් යන්න දීපන්. මුන් එක්ක නම් බෑ මේක. මං තව ගියේ නැති පැත්තක් තියෙනවා කොහේ. මං මේ පැත්තට මං ආවනේ. හරි කියනකොට කොහෙ? අම්මා මේක අර තව. වැඩ නෑ. කැරමුණක. ආච්චි පොඩ හිටපන් යනකම් හිටපන් යනකම් හිටපන් ආච්චි. මේ කියනවා. මේකේ නැද්ද නෑ අර පැත්ත යන මේකේ ඔස්සේ නෑ. අර උඩ ඇත්තේ අර බලන්න දෙන්නේ නෑ නේ ගල් මූසලයා. ආ මූත් මෙතන හොඳයි. බයි සීයේ. මෙතනින් වැටෙන්නේ වෙන කොහෙද හරි. ඉන්න බලන්න. අනේ හරි මෙතනින් වැටෙන්නේ අතෙන්ට. හරි ඉන්නවද? ආ මේ බං අතනනේ බං. ආ මේ තියෙන්නේ බං අරුන් අර බොරු වලද්ද කොහෙද හදලා වහලා උඩින්. කවුද බං දැක්කේ? අච්චි. ඔය දැක්කද මං? ඒකත් ගත්තා. මේකත් මොකට හරි ඕනේ ඇති. මේව බලමු. කෝ බං අනිත් කාසි දෙක? අම්මා මේ තියෙන්නේ තව ආපු නැති ස්පොට් එකක්. ආ ඩිස්ක් එකක් තියෙනවා. අර මොකද්ද ග්‍රැමෆෝන් එකක් වගේ අයිටම් එකක්. මෙතන හැංගෙන්න හොඳ තැනක් වගේ. ආ එහෙම. හොඳයි. හැංගි හැංගි හැංගි. ආ හරි හැංගුණා. අච්චි අච්චි දැකලා කියලා පෙන්නන්න කෝ බං. අම්මා මේ කියන්නේ නැති වෙයිද දැන්? අච්චි ඒ යන්න මම පොතේ මොකද්ද අල්මාරි පස්සේ කරන්නේ. ගියාද? ආ මේකත් ඕපන්. අම්මා පොඩ්ඩක් හිටන් ග්‍රැමෆෝන් එකට ඩිස්ක් එක දාලා ගන්න, ඩිස්ක් කරලා ගන්න. මේ කරකව දෙයක් දන්නේ අර. ඩිස් කරන්න ඩිස්. අම්මට සිරි. මේක මෙතන පලයන් යන්න. බං එන්න. අම්මා. නාගමණික කොහෙන්ද එන්න එන්න. වරෙන්කො මේ මං මෙතන. සීයේ පොට්ටේ මූ මොකද්ද මේ කරන්නේ? මට නෙලන එකක් මූ ඔය මිටිය. අන්න එහෙම අන්න එහෙම. මේ මං මෙහෙ බං මෙහෙ මේ කොහෙද යන්නේ? මොකද්ද වර්ගෙ? මේ වරෙන්කො පිස්සුද උඹට? මේ මූ වැටෙන්නේ නැති එක නම් අසාධාරණ නෑ. මං වැටිලා මූ වැටෙන්නේ නැත්තේ මූ මේ නිව්ටන්ගේ ආච්චිගේ පුතා නියමෙ කඩ. පලයන් මෝඩ නාකියා. කාසි තුන දැම්මා අපි චුත වුණා. යන්න නේ වෙන්න ඇති මේක. මං බැලුවේ නෑ මං මේක මේ ඇඩ් එකකින් දැක්කේ. ආතල් ගේම් එක ලංකාවේ අර. නාකියා. පල නාකියා යන්න. මැණික් ගන්න ඉතින් වදිය අම්මේ. මගෙන් බේරිලා යන්න තෝ එන්න එපා. මූ නම් හොඳ බ්‍රෑන්ඩ් එකකින් ගසලා තියෙන්නේ හෙල්ලෙන්න මේ පාරේ වෙනවා ෆ්ලැට් නෑ. මෙහෙ වරෙන්කො බං. උඹ නම් මාර කරුමයක් ඈ. මං මෙහෙ මෙහෙ නෑ මේ ආන්න බෑ. මං ඔය ඇඳලා යකෝ යස් ඔය හිටපිය හොරා. මං බං ඉවරයක් කරනවා. ඔහොමයි. කෝ අර ලීවර් එක දාපන් ලීවර් එක දාපන්. ආ මේ මේක මේක. පලයන්කෝ. ඔය හිටපිය හොරා. මං බව ඉවරයක් කරනවා. මේ මුන් දෙන්නම් මේ කස්සේ ඇවිල්ලා බඩ ගන්නවා. හරිනේ. චීක් ඉවර කරන්න ඔන්න වෙන්න තියෙදි කෑවා. ආ එහෙම වුණොත් මම මේකේ ෆුල් ගේම් එකක් ලබන සතියේ දාන්නම්. අදට ඉතින් මෙච්චරයි. කට්ටිය නම් සබ් එකක් දීගෙන යන්න යකෝ අර ලීවර් එක දාන්න විතර තිබ්බේ. ආච්චි කෑවා. ආච්චි අර වයසක ඩයල් එක. මම ලබන සතියේ දාන්නම් මේකේ ෆුල් ගේම් එක. එහෙනම් කට්ටිය මං ගියා.